දවසක් ඔබ සැමට. අදත් සංජීව ඇන්ටි ක්ලොක් සේල් වෙත ඔයගොල්ලන් සාදරයෙන් පිළිගන්නවා. දැනට මං ගොඩක් සන්තෝෂයි, මගේ ෆලෝවර්ස්ලා ඉන්නවා දැනට 10000කට වගේ කිට්ටු වෙන්න Facebook එකේ මගේ සයිට් එකේ දෙක එකතු කරාම. ඊට අමතරව මං දැන් ඊයේ බලද්දි මගේ 1.8 මිලියන්, ඒ කියන්නේ ලක්ෂ 18ක් විතර මගේ වීඩියෝස් පහුගිය දවස්වල නරඹලා තිබුණා. ඒක ගැන උනන්දුවක් දක්වන ගැන මම ඔය හැමෝටම ස්තුතිවන්ත වෙනවා. සහ තවත් ඔයගොල්ලන්ට දැන් ඇන්ටික් වෝල්ස් ක්ලොක්ස් ගැන දැනගන්න ඕන නම් සහ පෞරාණික ඔරලෝසු ගැන කැමැත්තක් දක්වන අයට පුළුවන් මගේ Facebook site එක සංජීව ඇන්ටික් ක්ලොක් සේල් ෆලෝ කරලා බලන්න. එතකොට හැමදාම වගේ මං වීඩියෝ එකක් ඉදිරිපත් කරනවා, දැනුම ලබා දෙනවා ඉදිරියටත්. ඔයගොල්ලන්ට අවශ්‍ය නම් දැන් මේ ඇන්ටික් වෝල් ක්ලොක්ස් මේවා තියෙනවා. මේක ඇත්තටම මෙකැනිකල් එකක්. ඒ කියන්නේ මේ දෙපැත්තට යන එක සම්පූර්ණ යාන්ත්‍රිකව වැඩ කරන එකක්. දැන් මේ වෙලේ තව සම්බන්ධතාවක් තියෙනවා කියලා ගොඩක් අය විශ්වාස තියෙනවා, විශේෂයෙන් ඉන්දියාව, ලංකාවේ ව්‍යාපාරික ස්ථාන කරන අයට. මොකද මේකට හැමතිස්සෙම මේක දැන් එකපාරක් වයින්ඩ් කරාම දවස් සති දෙකක් වගේ කිට්ටු වෙන්න වැඩ කරනවා. එතකොට මේක මේ මෙකැනිකල් එකක් එහෙට මෙහෙට හැමතිස්සෙම මේ බට්ට යන හින්දා විශ්වයේ තියෙන පොසිටිව් එනර්ජි, පොසිටිව් විශ්ව ශක්තිය ඒ ව්‍යාපාරික ස්ථානවලට නිවෙස් වලට ලැබිලා මේ ගොඩක් සාර්ථක වෙනවා කියලා ඒගොල්ලන්ගේ මතයක් තියෙනවා. දැන් පසුගිය දවස්වලත් මේ ලංකාවේ ලොකු ව්‍යාපාරික කරන කට්ටියක් මගෙන් ගත්තා මේවා ඒගොල්ලන්ගේ ඔෆිස් එකේ එල්ලන්න. ඒ වගේ මතයකුත් තියෙනවා. ඔයගොල්ලන්ට ගොඩක් ඒ ගැන විස්තර දැනගන්න පුළුවන් නම් ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා ඇන්ටික් වෝල් ක්ලොක්ස් ඇන්ඩ් ඇස්ට්‍රොලොජි කියලා ඔයගොල්ලන් ටයිප් කරලා සර්ච් කරාට පස්සේ එනවා ගොඩාක් විස්තර. ඒ කියන්නේ මේ ඔරලෝසු එල්ලන්න ඕන පැත්ත මටත් ඒව දැන් ඉදිරියේ වීඩියෝ එකකින් මං බලාපොරොත්තු වෙනවා ඒක ඉදිරිපත් කරන්න ඔයගොල්ලන්ට. දැනට මං මේ දළ වශයෙන් ඒක කිව්වේ. ඔයගොල්ලන්ට වැඩි විස්තර අර වෙබ්සයිට්ස් වලට ගියාට පස්සේ ඉන්ටර්නෙට් එකෙන් බලා ගන්න පුළුවන්. දැන් බලමු අද ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන ඔරලෝසුව මේ මිලදී ගන්න අවශ්‍ය කට්ටියට අද ඒ ඔරලෝසුව බලලා ඔයගොල්ලන්ට අවශ්‍ය නම් මිලදී ගන්න පුළුවන්. මං බත්තරමුල්ලේ ඉන්නේ. මගේ නොම්බරයට කෝල් කරලා 077 078 4 4 කරලා ඔයගොල්ලන්ට මිලදී ගන්න අයට අවශ්‍ය අයට ඇවිල්ලා බලා ගන්න පුළුවන්. අද දිනේ ඉදිරිපත් කරන්නේ මේ තොම්සන් වර්ගයේ ජපානයේ නිෂ්පාදිත පෞරාණික ඔරලෝසුවක්. ඔයගොල්ලන්ට මේක වටේට මෙහෙම බලා ගන්න පුළුවන්. මේකේ තියෙන තත්ත්වය අද තියෙන කොහොමද කියලා. මේක මේ පැත්තෙන් ලොක් එකක් දීලා තියෙනවා. ඒකෙන් මේක දොර අපිට ඇරලා ගන්න පුළුවන්. එතකොට දැන්ට මේක වැඩ කරනවා. මේකටත් යතුරක් දීලා තියෙනවා. අර පෙර වීඩියෝ වල කිව්වා වගේ වයින්ඩ් කරන්න පුළුවන් දෙපැත්තට. මේක තොම්සන් වර්ගයේ එකක්. එතකොට මේක වැඩ කරන විදිය බලා ගන්න පුළුවන්. මේක ටිකක් ශබ්දෙත් වැඩි. මේක පැය භාගයට එකක් වදිනවා මේ වගේ. ඊට පස්සේ දැන් මේ තුනට වෙලාව යන හින්දා තුනට අදාළ තුනක් වදිනවා. ඔයගොල්ලන්ට මේක මිලදී ගන්න අවශ්‍ය නම් රුපියල් 28000ක් වෙනවා. ඕන අයට කතා කරන්න පුළුවන්. එතකොට මේක රුපියල් 28000කට ඔයගොල්ලන්ට මිලදීගෙන ඔයගොල්ලන්ගේ නිවසේ පාවිච්චියට ගන්න පුළුවන්.